සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. උන්වලට අද ගේන්නේ ගොඩක් අය මෙසේජ් කරලා තිබුණා WhatsApp එකේ වගේම කමෙන්ට් කරලා තිබුණා ඔයාගේ WhatsApp backup එක හරියටම backup කරලා නැවත restore කරගන්නේ කොහොමද කියලා. ඔන්න ඔයාට අද වීඩියෝ එක ඔයාගේ WhatsApp backup එක හරියටම backup කරලා චැට් වීඩියෝ ෆොටෝස් මැසේජස් කිසිවක් නැවත නැතිවෙන් නැතුව ලේසිම් පහසුවෙන් නැවත රිකවරි කරගන්න කෝමදිකටම මේ විඩියුද කියලා දෙන්නේ. එනම් අපි ගිහිල්ලා බලමු කොහොමද ඒක ලේසියෙන් පහසුවෙන් හරියටම කරගන්න කියලා. ඔන්න යාළුවනේ මගේ channel අලුත් කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ වලකට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්නවා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔයාලට පෙන්වන්න ඕන නිසා යාළුවනේ මම මගේ WhatsApp එකට යනවා. chat එක මම ඔයාලට පෙන්වනවා මේ chat එක නැවත හරියටම බැකප් කරලා නැවත රීස්ටෝර් කරගන්නේ කොහොමද කියලා. ඔන්න ඔයාලට පෙන්වන්න ඕන නිසා යාළුවනේ මෙන්න මෙතන මම chat එකක් තියෙනවා ටෙස්ට් කියලා. ඒ වගේම ෆොටෝ එකක් තියෙනවා. ඒ වගේම ඔඩියෝ එකක් තියෙනවා. ඒ වගේම වීඩියෝ එකක් තියෙනවා. ඔන්න ඔයාලට පෙන්වන්න ඕන නිසා තමයි මම මේ ටික නැවත දැම්මේ. එතකොට ඔයාලට මේ ටික ඔක්කොම නැවත රිකවර් වෙනවා බලා ගන්න පුළුවන්. ඔන්න යාළුවනේ මුලින්ම කරන්න ඕන ඔයා යන්න ඕන මෙන්න දකුණු පැත්තේ තියෙනවා ඩොට් තුනක්. මේ ඩොට් තුන මෙන්න මේ විදිහට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔන්න යාළුවනේ ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා setting කියලා බටන් එකක්. ඒ setting කියන ඔප්ෂන් එක උඩ මෙන්න මේ විදිහට ටච් කරන්න. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔන්න ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මේ chats කියන ඔප්ෂන් එක උඩ ටච් කරන්න තමයි ඕන. ඊට පස්සේ ඔයා මේ වගේ තැනකට තමයි එන්නේ. ඔන්න ඊට පස්සේ ඔයා මේ chat backup කියන ඔප්ෂන් එක උඩ මෙන්න මේ විදිහට ටච් කරන්න. ඊට පස්සේ ඔන්න ඔයා මේ වගේ තැනකට එනවා. දැන් ඔයා යාළුවනේ ඔයාගේ මෙන්න මෙතන තියෙනවා වල පේනවා ටික් දෙකක් දාලා මම මේ include media කියලා. ඒ කියන්නේ include videos කියලා. මෙන්න මේක ඕන් කරගන්න අමතක කරන්න එපා. නැත්නම් ඔයාගේ videos ටික බැකප් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ යාළුවනේ මෙන්න මෙතන තියෙනවා Google account කියලා. මේ Google account කෙනෙකුට ටච් කළා ඔයාගේ වැඩ කරන Gmail address එකක් මෙතෙන්ට ඇඩ් කරගන්න අමතක කරන්න එපා. මොකද අපිට බැරිලාවත් internal backup එකකින් නැවත restore කරගන්න බැරි වුණොත් අපිට Gmail එක හරහා නැවත chat backup කරගැනීමේ හැකියාව තියෙනවා. අන්න ඒ නිසා ඔයා මෙතන අනිවාර්යයෙන්ම Google account එකක් select කරලා ඔයාගේ වැඩ කරන Gmail address එකක් මෙතෙන් දෙන්න අමතක කරන්න එපා. එහෙම account එකක් දෙන්න බැරි වුණා කියලා ඔයාගේ chat ලබා ගන්න බැරි වෙන්නේ නැහැ. නමුත් හරියටම මෙතන ඔයාගේ internal backup එක උන් නැත්නම් ඔයාට මේ Gmail account එක හරහා ඔයාගේ chat ටික backup කරගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි බලමු මෙන්න මෙතන මම Gmail account එක add කරලා තියෙන්නේ. ඔයා මෙතන Gmail account එක add කරගන්න. ඔන්න ඊට පස්සේ යාළුවනේ මේ backup කියන option එකට මෙන්න මේ touch කරන්න. ඊට පස්සේ ඔයාගේ backup එක පේනවා backing up messages කියලා. ඔන්න please wait කියලා වැටලා තියෙනවා. ඔයා මේක හරියටම backup වෙලා ඉවරනකම් මෙන්න මේ විදිහට ඉන්න ඕන. දැන් ඔන්න backup වෙලා අවසන් වෙගෙන යන්නේ. ඔන්න මගේ chat ටික සියල්ලම backup වෙලා අවසන්. දැන් ඔයාලට මම පෙන්නන්න මගේ WhatsApp එකේ data ටික clear කරලා නැත්නම් WhatsApp එක uninstall කරලා නැවත සකස් කරන විට ඔයාගේ WhatsApp chat සියල්ලම නැවත restore කරගන්නේ කොහොමද කියලා. ඔන්න යාළුවනේ ඔයා ඊට පස්සේ කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා WhatsApp icon එක. මේක උඩ touch කරලා මේ info නැත්නම් මේ uninstall කියන උඩ touch කරා මෙන්න මේ විදිහට. ඔන්න මම මේ විදිහට touch කරා uninstall කියලා. ඊට පස්සේ ඔයා මේ uninstall කියන උඩ මෙන්න මේ විදිහට touch කරන්න. ඔන්න ඊට පස්සේ ඔයාගේ WhatsApp uninstall වෙලා ගියා. දැන් ඔයා නැවත WhatsApp එක install කරගන්න ඕන. මම දැන් මගේ ෆෝන් එකට WhatsApp එක install කරගෙන මගේ ෆෝන් නම්බර් එකට මම WhatsApp හදාගෙන backup එක නැවත restore කරගන්න දිරුවාට කියලා දෙන්න තමයි හදන්නේ. ඊට පස්සේ යාළුවනේ Play Store එකට ගිහිල්ලා WhatsApp නැවත install කරගන්න. මම මගේ ෆෝන් එකේ WhatsApp install කරගත්තා. මම ඊට පස්සේ මෙන්න මේ විදිහට open කරගන්නවා.
ඊට පස්සේ මේ ඊතලයි ටච් කරන්න. ඊට පස්සේ වගේ ෆෝන් නම්බර් එක ඇක්ටිව් ඇන්ඩ් කන්ටිනියු ක්ලික් කරලා ඉවරලා ඔයාගේ ෆෝන් නම්බර් එක මෙතෙන්ට දෙන්න. මම මගේ ෆෝන් නම්බර් එක මෙතෙන්ට දෙනවා. ඔන්න මේ විදිහට මම ෆෝන් නම්බර් එක උඩ මෙන්න මේ විදිහට ටච් කරනවා. ඊට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් එක හරියද කියලා මෙතනින් අහයි. ඊට පස්සේ මේ yes කියන එක උඩ ටච් කරලා ඔන්න ඔයාගේ ෆෝන් නම්බර් එක වෙරිෆයි වෙන්න තමයි දැන් හදන්නේ. ඔන්න ෆෝන් නම්බර් එක දැන් වෙරිෆයි වෙන කෝඩ් එකක් ඒ වගේ ෆෝන් එකට ඒ කෝඩ් එක මෙතෙන්ට ටච් කරන්න තමයි ඕනේ. ඔන්න මම වෙරිෆයි කෝඩ් එක මෙතෙන්ට එන්ටර් කරනවා. ඔන්න ඔයාගේ ෆෝන් නම්බර් එක වෙරිෆිකේෂන් කෝඩ් එක වෙරිෆයි වුණා. ඔන්න දැන් යාළුවනේ ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා restore your chats කියලා. මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මගේ internal backup එකෙන් තමයි backup එක අරන් තියෙන්නේ. නැත්නම් ඔයාගේ Gmail එකෙන් ගත්තා නම් මෙන්න මෙතන Gmail address එක ඔයාලට උඩින් පෙන්නනවා. මගේ අරන් තියෙන්නේ මේ internal storage එකකින්. බැරි වෙලා හරිය මේ internal storage එකේ backup එක තිබුණ නැත්නම් ඔයාගේ Gmail එක කරා නැවත මේ වගේ බෑකප් එක නැවත රීස්ටෝර් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා රීස්ටෝර් කියලා බටන් එක වඩ පේනවා. මේ රීස්ටෝර් කියන බටන් උඩ මෙන්න මේ විදිහට ටච් කරන්න තමයි ඕනේ. ඔන්න දැන් පේනවා ඔයාට ඔයාගේ බෑකප් එක නැවත රීස්ටෝර් වෙනවා. ඊට පස්සේ යාළුවනේ මේ next කියන බටන් එක උඩ මෙන්න මේ විදිහට ටච් කරන්න. ඊට පස්සේ ඔයාගේ නම මෙතන දීලා මේ next කියන බටන් එක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාගේ security protection එකක් මෙතන අහනවා. ඔයා මේක skip දෙන්න මෙන්න මේ විදියට. email address එකක් දෙන්න අහනවා. මේක දැනට skip කරන්න. පස්සේ ඔයා මේක email address එකක් දෙන්න මතක තියාගන්න. ඔන්න යාළුවනේ chat එක මෙතන නැවත restore වෙලා තියෙනවා. මම දැන් ඔයාලට පෙන්නන්නම් මෙතන restore වෙලා තියෙන chat photo වෙනවා. ඔයාගේ text message එකක් මෙතන තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන ෆොටෝ එකක් තියෙනවාට පේනවා. ඒ වගේම මෙතන වීඩියෝ එකක් තියෙනවා. ඒ වගේම මෙතන ඔඩියෝ එකක් තියෙනවා. මෙන්න මේ ආකාරයට යාළුවනේ ඔයාගේ WhatsApp backup එක ලේසියෙන් පහසුවෙන් ඔයාට backup කරලා හරියටම backup කරලා නැවත ලේසියෙන් පහසුවෙන් recovery කරගැනීමේ හැකියාව තියෙනවා. හරියටම backup කරලා හරියටම නැවත restore කරගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද හරියටම බෑකප් කරලා හරියටම රීස්ටෝර් කරගන්න දේ තමයි මම කියලා දුන්නේ. ගොඩක් අවස්ථාවල සමහරව වරද්ද ගන්නවා. ඒ නිසා හරියටම මේ වීඩියෝ එක ස්කිප් කරලා බලන්න. ඔයාලට එතකොට ඔයාගේ chat backup එක ඔයාගේ ෆෝන් එකට WhatsApp එකේ හරියටම backup කරලා නැවත රීස්ටෝර් කරගැනීමේ හැකියාව තියෙනවා. වීඩියෝ හොඳයි කියලා නම් like කරන්න, comment කරන්න, ඒ වගේ තවත් බලන්න share කරන්න මතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න. හරි යාළුවනේ ඉතින් මේවට මේ වගේ වැදගත් අලුත් වීඩියෝ එකක් කරන් හෙටිනකන් ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඔන්න ඔයාලට මම අද ඉඳන් කියනවා ඔයාලට හැමදාම වීඩියෝ එකක් මම හවස 3ට අනිවාර්යෙන් හැමදාම වීඩියෝ එකක් මම අද ඉඳන් අප්ලෝඩ් කරනවා. ඔයාලා බලන් ඉන්න. හරියටම හැමදාම හවස 3ට මම වීඩියෝ එක අප්ලෝඩ් කරනවා. එහෙනම් ඔයා බලාපොරොත්තු වෙන්න හැමදාම වීඩියෝ එකක් මම හවස 3ට අප්ලෝඩ් කරනවා. අද ඉඳන් ඔයාලට දිගටම රැඳිලා ඉන්න Sinha network channel එකත් එක්ක ඉඳලා ඔයා අනිවාර්යයෙන්ම අලුත් දේවල් දැනගන්න, ඒ වගේම නොදන්න දේවල් දැනගන්න එකතු වෙලා ඉන්න. එහෙනම් මේ වගේ වැදගත් වෙන වීඩියෝ එකක් අරගෙන ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා